මං හිතන්නේ මේ තැන ගැන කවුරුවත් හරියටම දන්නේ නෑ. බොහෝ විට නුවර කට්ටිය දන්නේ නැතුව ඇති. නුවර මේක තැන කිව්වොත් හරියටම නුවර දිගන ටවුන් එකේ ඉඳන් අඹකොටේ පැත්තට යන්න ඕන. එතකොට තමයි මේ තැන තියෙන්නේ. හරිම ලස්සන නිදහස් තැනක්. හැබැයි ඉතින් මේ තැනට ගිහිල්ලා විනාශ කරන්න නම් එපා. හරිනේ. කැම්පින් කරන කට්ටියට එහෙම නම් ඉතින් නියමයි. නියම ලොකේෂන් එකක්, පට්ට විව් එකක් තියෙනවා. නිදහස් තැනක්. හැබැයි පුතෝ නාන්න නම් යන්න එපා. මේක ඉස්සරහට ඇවිදගෙන යන්න යන්න ලස්සනයි. මාරම ලොකේෂන් එකක් තියෙනවා. ගොඩක් එහාට ඇවිදගෙන යන්න පුළුවන් ඉතින්. බෝට්ටු එහෙමත් තියෙනවා, පොඩි බෝට්ටු මාළු අල්ලන ඒවා, ඒ වගේ ඒවා. එහෙම කට්ටියත් ඉන්නවා. හැබැයි නිදහස්, ප්‍රශ්නයක් නෑ. ටිකක් හුළඟ සැරයි. ටිකක් වහින කාලවල් වලට වතුර මට්ටම වැඩි වෙනවා. එතකොට එහෙම ඔය බැම්ම ටිකක් උඩට වෙනකම්ම වගේ වතුර එනවා කියලා තමයි කට්ටිය කියන්නේ. මේක නම් ටිකක් අඩු වැස්ස තියෙන තව කාලයක් හින්දා ඔය ගානට තමයි තියෙන්නේ. ඔය තියෙන පොඩි පොඩි දූපත් වගේ යන්න තිබ්බනම් හොඳයි. බලමු වෙන වෙලාවක. එහෙනම් ඊළඟ වීඩියෝ එකකින් ආයෙ හමු වෙමු. සබ්ස්ක්‍රයිබ් පාරක් දාන්න අමතක කරන්න එපා..